හරි. අපි සංයුක්ත තාර්කික ද්වාර ගැන පොඩි අවබෝධයක් ලබා ගැනීම ඒ අදාළ ප්‍රශ්න වලට යන්න කලින් සංයුක්ත තාර්කික ද්වාර හරි. මම කිව්වා සංයුක්ත හැදෙන්නේ and එක o එක සමග not එක මිශ්‍ර වුණාමයි කියන්නේ. හරිනේ. එතකොට and එක සමග not එක මිශ්‍ර වුණාම හැදෙනවා NAND කියලා ගේට් එකක්. NAND. and එකට ඉස්සරහට n අකුර ඇවිල්ලා NAND. හරිද? ඒකේ හැඩය තමයි මෙන්න මෙහෙම. කලින් අර D හැඩයම තමයි. හරිද? D අකුරේ හැඩයම තමයි. හැබැයි මෙන්න මේ output එකට යන්න කලින් මෙතන පොඩි බිඳුවක් එනවා ඔන්න ඔහොම. ඔක තමයි යාගේ හැඩය. මෙතන පොඩි බිඳුවක් එනවා. ඒ තමයි අර and gate not gate එක අපිට ආපු අර බිඳුව. ඔන්න ඔහොම not gate එක තිබුණේ නේද? අන්න ඒක තමයි උතෙන්ට එන්නේ. ඊට පස්සේ අපිට හැදෙනවා O කියලා gate එකක්. sorry no කියලා gate එකක්. ඒ O එකත් එක්ක not එක එකතු වුණාම එයාගේ ලකුණ තමයි එතකොට හරි. නෝම මෙතෙන්ට බිඳුවක් එන්නේ. නෝම තිතක් එන්න ඕනේ. නෝම. ආදායන දෙක ඔය විදිහට තියෙනවා. මේකේ මම සත්‍යතාව ගොත් නිර්මාණය කරලා පෙන්නන්නම්. අපි දැන් A B කියලා මෙතන ගත්තොත් එහෙම A B කියලා මෙතන ගත්තොත් එහෙම මෙතන අපි ගමු සමීකරණය කොහොමද හැදෙන්නේ කියලා. මේක AND ගේට් එකක් හරහා යන නිසා A dot B තමයි එන්නේ. හැබැයි ওই විදිහට දාලා බෑ. මෙයා NAND එකක් නිසා මේ දෙන්නටම බා එකක් වදින. මොකද සම්පූර්ණයෙන්ම මේ දෙන්නගේ ප්‍රතිවිරුද්ධ වෙන මේ not එකක් හරහා යනවා කියලා කියන්නේ. ඒතකොට NAND එක කියලා කියන්නේ සම්පූර්ණයෙන් මේකෙන් එන උත්තරේ ප්‍රතිවිරුද්ධය වෙනවා. මෙතනත් එහෙමයි. ඒ ධන බීනි හරිනම් ඉන්න ඕනේ මේක අස්සෙන් ගිහපුවම නේද? හැබැයි මේක not no එකක් අස්සෙන් යන නිසා සම්පූර්ණයෙන්ම බා එකක්. ඔන්න ඔකයි දෙක. එතකොට මේකේ සත්‍යතාවක අපි නිර්මාණය කරනවා නම් A B කියලා ආදානයන් දෙකක් තියෙනවා. ඊට පස්සේ A ධන B වෙනවා. sorry A dot B වෙනවා. ඊට පස්සේ A dot B බා වෙනවා. entire බා එකක් වදිනවා. අපි ගත්තොත් එම අවස්ථා දෙකක් නිසා එතන ආදානයන් දෙකක් නිසා අවස්ථා හතරයි ඉන්නේ 0.01 0.1 විදියට 0.0න් වැඩි වුණාම 0යි 0.1න් වැඩි වුණාම 0යි 1.0න් වැඩි වුණාම 0යි 1.1න් වැඩි වුණාම 1යි. කොහොමනේ අපි අර ඉස්සෙල්ලා AND එක කතා කරද්දී සත්‍යතාවක යන්නේ නේද? මුලින්ම. හැබැයි දැන් මේක NAND එකක් නිසා මේකේ ප්‍රතිවිරුද්ධය අපිට තව කොලම් එකකට ගන්න වෙනවා. බිඳුව නම් 1 1 1 බිඳුව. ඔච්චරයි. හරි. ඊට පස්සේ මෙයාගෙත් ඒ විදිහම තමයි no gate එකේ A B A ධන B A ධන B පා. මේකෙත් අවස්ථා හතරයි එන්නේ. බිඳුව බිඳුව 1 1 බිඳුව 1 බිඳුව 1 බිඳුව බිඳුවට එකතු වුණාම බිඳුවයි බිඳුවයි 1යි එකතු වුණාම 1යි 1යි බිඳුවයි එකතු වුණාම 1යි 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 එකතු වුණාම 1යි. කොහොමනේ අපිට O ගේට් එකේ ආවේ. හැබැයි මේක no ගේට් එකක්. මේකේ ප්‍රතිවිරුද්ධය එන්න ඕනේ මෙතෙන්ට. බිඳුව නම් එතන 1 1 නම් බිඳුව බිඳුව බිඳුව. ඔච්චරයි කතාව. හරිද? ඔය මම පොඩි අවබෝධයක් දුන්නේ. ඔක මතක නැති අයට පොඩ්ඩක් මතක් වෙන්න. හරිද? දැන් ඔය ඔස්සේ අපිට අර දෙආකාරයට ප්‍රශ්න හැදෙන්න පුළුවන්. බූලියානු ප්‍රකාශනයක් දීලා පරිපතයක් අඳින්න කියලා එන්න පුළුවන්. සාහත්‍යතාව ගුණ නිර්මාණය කරන්න කියලා එන්න පුළුවන්. එහෙම නැත්නම් පරිපතයක් දීලා බූලියානු ප්‍රකාශනයක් නිර්මාණය කරන්න කියලා එන්න පුළුවන් මේ සංයුක්ත තාර්කික ద్వාරවල. හරි. අපි බලමු එහෙම කොහොමද එන්නේ කියලා. උදාහරණ දෙකක් අරගෙන ඒ අවස්ථා දෙකට අනුකූලව උදාහරණ කීපයක් අරගෙන බලමු. හරි.
අපිට දෙනවා දැන් බූලියානු ප්‍රකාශනයක්. මම නැවත අර වගේ මාතෘකාවක් දාන්න යන්නේ නැහැ. මොකද ඒක ටිකක් දිගට ලියන්න ඕන නිසා. අපිට දැන් දෙන්නේ බූලියානු ප්‍රකාශනයක්. ඊට අනුව පරිපත්‍ය අඳින්න සහ සත්‍යතාවක නිර්මාණය කරන්නයි තියෙන්නේ. හරිද? ඒකට දාලා පළවෙනි ගාන නැත්නම් අපි මේකට දාලා එක ගානක් විතරක් කතා කරමු. මොකද අපි පාස් වලට යන්න තියෙන නිසා මම මෙතන ගන්න උදාහරණය තමයි q සමානයි a ධන b dot a dot b bar. එයාට බා එකක් එනවා. ඒගොල්ලන්ට බා එකක් නැහැ. ඔන්න ගන්න. q සමානයි a ධන b dot a dot b bar. පැහැදිලිද? හරි. දැන් මේකට අදාළව අපිට පරිපතයක් අඳින්නයි තියෙන්නේ. ඉතින් පරිපතය අඳින එකේ තීරයක වෙනස් වෙන්නේ නැහැ. අපි අග ඉනම් මුලට තමයි ඉන්නේ. හදලා බලමු. ඔන්න මම අඬ ගාගත්තා. a ධන b dot a dot b bar ඔන්න තියෙනවා. ප්‍රධාන පද දෙක මේ දෙන්නා සම්බන්ධ වෙලා තියෙන්නේ ඩොට් එකකින්. ඒ කියන්නේ මේගොල්ලන් ඇවිල්ලා තියෙන්නේ අනිවාර්යයෙන්ම මොන ගේට් එකක් හරහාද? AND ගේට් එකක් හරහා. AND ගේට් එකක් කරා. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මෙතෙන්ට අපි අර බෝලේ දාන්න ඕනේද? නෑ නෑ. එහෙම කරන්න ඕනේ නෑනේ. නේද? මොකද මෙයා විතරනේ බා වෙලා තියෙන්නේ. මේ දෙන්නම බා වුණා නම් ඔන්න මෙතෙන්ට බෝලේ එන්න ඕනේ. ඒ කියන්නේ මෙයා නැන්ඩ් වෙන්න ඕනේ. නෙමෙයිනේ දැන් නේද? එකවරදව වටහා ගන්න එපා. මෙයා විතරනේ. ඒක බලමු. කොතනින්ද ඒක එන්නේ කියලා බලමු. මේ මෙතෙන්ට ඒ බෝලේ එන්නේ නැහැ. තේරෙන සිංහලෙන් මේ කියන්නේ ඈ. හරිනේ. බෝලේ කියලා කිව්වේ ඒකයි ඈ. ඒක එන්නේ නැහැ මෙතෙන්ට. බලමු. A ධන b මෙතෙන්ට එනවා. a dot b bar මෙතෙන්ට එනවා. තේරෙනවනේ? කලින් අපි කරෙත් ඔහොමනේ. හරි. ඊට පස්සේ මෙයා මෙන්න මෙයා අපි විසඳගෙන ඉන්නකො නේද? ඒ කියන්නේ දැන් ලොකුම ප්‍රශ්නේ බා එකක් තියෙනවානේ. මෙයා ඇවිල්ලා තියෙන මොන ගේට් එකක් කරාද? AND ගේට් එකක් කරා. ඒ කියන්නේ මේ තිත තියෙන නිසා. හැබැයි උඩ බා එක තියෙන නිසා මෙයා අනිවාර්යයෙන්ම ඇවිල්ලා තියෙන මොන ගේට් එකක් කරාද? NAND ගේට් එකක් කරා. එහෙනම් ඔන්න දැන් මෙතෙන්ට බෝලේ දාලා පිට අඳින්න පුළුවන් ගේට් එක. හරිද? NAND ගේට් එක. මෙතෙන්ට අපි මෙතෙන්ට A දානවා, මෙතෙන්ට B දානවා. හරි නේද? ඔය විදිහට දානවා. හරි. ඊට පස්සේ අපි මේක බලමු කොහොමද ගැලපෙන්නේ කියලා. හරි. A ධන B කියන්නේ මෙයා අනිවාර්යයෙන්ම ඇවිල්ලා තියෙන මොන ගේට් එකක් කරාද? O ගේට් එක කරා. එතන no කතාවක් තියනවද? මෙතන බෝල එනවද? නෑ නෑ. එහෙම ඒවා එන්නේ නෑ. මොකද බා එකක් නැති නිසා. හරි. මෙතන මෙයා A එතන මෙයා B. හරි. දැන් ඉතින් කොහොමදවත් සමාන ආදානයන් මෙහෙම එක එක කූරු වලින් යන්න විදියක් නෑ නේද? එක කූරකින් විතරනේ, එක මාර්ගයකින් විතරනේ එක ආදානයක් යන්නේ. එහෙනම් අපි මේක දැන් සම්බන්ධ කරමු. මම මේ දෙන්නම මෙහෙට ගන්නවා. අරගෙන මෙතනින් A මෙතනින් B කියලා දා ගන්නවා. ඊට පස්සේ මම මෙයාව ඕම පැනලා මෙතෙන්ට සම්බන්ධ කරනවා. මෙයාව මෙතෙන්ට සම්බන්ධ කරනවා. වැඩේ හරි නේද? ඊට පස්සේ මම අර කලින් කිව්වා වගේ මේගොල්ලන් ඔහොම තියෙන්න ඕනේ නැහැ. නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. ඔන්න ඔහොම තිබුණා නම් ඇති අවසාන උත්තරය අපිට සම්පූර්ණ ලකුණු ලබා ගන්න පුළුවන්. හරි. දැන් මේකට අදාළව අපි මොකක්ද අඳින්නේ? truth table එක ඇඳලා බලන්න. A B ආදානයන් දෙක. ඊට පස්සේ අපි මෙතන අන්තර් සම්බන්ධතාවයන් නිර්මාණය කරගන්නට ඕනේ. මොනවාද? A ධන B අනිවාර්යයෙන්ම එන්න ඕනේ. ඇයි ඒ? යා මෙතන ඉන්න නිසා. ඊට පස්සේ A.B එන්නත් ඕනේ. කෙලින්ම අපිට A.B බාම ගන්න පුළුවන්ද? එහෙම බෑනේ. A.B බා ගන්න නම් A.B අරගෙන ඉන්න ඕනේ. එයාගේ ප්‍රතිවිරුද්ධනේ බා කියලා කියන්නේ. එහෙනම් එයාවත් අපි හදලා ඊට පස්සේ A.B
බා වලටත් වෙනම කොලම් එකක් අරගෙන අවසානෙට a ධන b කියන අවසාන උත්තරයේ output එක මේ විදිහට හදා ගන්නවා dot a dot b බා මෙහෙම ඔන්න කොලම්ස් ටික ඇදෙන විදිය. ඊට පස්සේ අපි සුපුරුදු විදිහට බිඳුව 1 a ධන b කියලා කියන්නේ මේ දෙන එකතුව 0.1 a dot b කියලා කියන්නේ මේ දෙන්නගේ ගුණිතය 1 මෙයාගේ ප්‍රතිවිරුද්ධය 1 බිඳුව ඊට පස්සේ මෙයයි ගුණ වෙන්න ඕනේ නේද බිඳුව එකෙන් වැඩි වුණාම බිඳුවයි එකෙන් වැඩි වුණාම 1යි එකෙන් වැඩි වුණාම 1යි 1 බිඳුවෙන් වැඩි වුණාම බිඳුවයි. ඔක තමයි අවසාන උත්තරය. හරි. මම හිතනවා පැහැදිලි කොහොමද මේ වැඩේ වුනේ කියලා නේද? මෙතෙන්ට ඉතින් NAND ගේට් එකක් ආව කියලා ඒක ලොකු ප්‍රශ්නයක් වුණේ නෑ අපිට නේද? අපි තියරි එක දන්න නිසා අදින විදියටම ලස්සනට එච්චර. හරි. අපි නම් ඔය කතා කළේ අපි කොහොමද අපිට බූලියානු ප්‍රකාශනයක් දුන්නාම ඊට අදාළ පරිපතයක් නිර්මාණය කරන්නේ සහ ඊට අදාළව සත්‍යතාව ගුණ නිර්මාණය කරන්නේ කියලා. ඔය තමයි අපිට ගණන් එන්න පුළුවන් පළවෙනි අවස්ථාවෙන් අපි මේ සංයුක්ත පරිපත වලට අදාළව කතා කරපු අවස්ථාව. ඊට පස්සේ අපිට එන්න පුළුවන් මොකද දෙවෙනි අවස්ථාව? ඉස්සෙල්ලා කතා කරේ නේද? මූලික තාර්කික ద్వාර වලට අදාළ මොකද්ද? පරිපතයක් දීලා ඊට අදාළ බූලියානු ප්‍රකාශය ගොඩනැගීම. හරි. අපි බලමු ඒකට අදාළව කොහොමද. හරි. ඔන්න අපිට දීලා තියෙනවා පරිපතයක්. මේ පරිපතයට අදාළව බූලියානු ප්‍රකාශනය ගොඩනගන්න. ඒක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. AB කියලා අපිට ආදර්ශන දෙකක් දීලා තියෙනවා. අපි බලමු. හරි ලේසි දැන්. A මෙතනින් යනවා කොම B මෙහෙම එනවා. ඒ කියන්නේ මේක යන්නේ මොන ගේට් එකක් හරහාද? O ගේට් එකක් හරහා නිසා A ධන B තමයි එන්නේ නේද? ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ B එනවා මේ විදියට මෙතෙන්ට A එනවා මෙහෙම උඩින් පැනලා මෙතෙන්ට මේකත් මොන ගේට් එකක්ද O ගේට් එකක් හැබැයි O උනාට එයාගේ ඉස්සරෙන් බිඳුවක් නැත්නම් බෝලයක් තියෙනවා. ඒ කියන්නේ මෙයා O නෙමෙයි හරියට බලුවා no නේද? no ගේට් එකක් තමයි. no ගේට් එකක් හරහා යද්දී A ධන B එක බා වෙනවා. ඔව් ඊට පස්සේ මේ දෙන්න යන්නේ මොන ගේට් එකක් හරහාද? AND ගේට් එකක් හරහා. AND ගේට් එකක් හරහා. එතකොට අපේ උත්තරේ එන්නේ A ධන B වැඩි කිරීම නැත්නම් dot A ධන B බා ඔන්න ඔහොමයි පැහැදිලි නේද? හරි බලේසි මේක තමයි එතකොට අවසාන උත්තරය. ඔක අපි ලියද්දී Q සමානයි කියලා ලිව්වනම් අපිට නිවැරදි උත්තරය ලබා ගන්න පුළුවන්. නිවැරදි උත්තරය විදිහට අපිට සම්පූර්ණ ලකුණු ගන්න පුළුවන්. මේකට අදාළව සත්‍යතාවයක් නිර්මාණය කරන්න කියලා කිව්වත් ඒත් ඉතින් මෙච්චර වෙලා නිර්මාණය කරපු විදිහටම තාම සරලව A B අරගෙන ඊට අන්තර් සම්බන්ධතා අරගෙන සාවසාන ප්‍රතිදානය අරගෙන ඔය සත්‍යතාවයක් නිර්මාණය කරන්නට පුළුවන්. ඉතින් ඔය අපි කතා කළේ බූලියානු ප්‍රකාශන සහ තාර්කික ద్వාර කියන පාඩමට අදාළව අපිට හම්බෙන ගේට්ස්. මූලික තාර්කික ద్వාර අපිට 3ක් හම්බුණා. AND එක, OR එක, NOT එක. සංයුක්ත තාර්කික ద్వාර අපිට 2ක් හම්බුණා. NOR එක සහ NAND එක. ඔය කියන ගේට්ස් ඔක්කොගෙම අපිට ප්‍රශ්න හැදෙන්න පුළුවන් විදි දෙකක් තියෙනවා නැත්නම් ආකාර දෙකක් තියෙනවා. ඒ තමයි බූලියානු ප්‍රකාශනයක් අපිට දීලා ඊට අදාළ පරිපතය අඳින්න සහ සත්‍යතාවය නිර්මාණය කරන්න ඒක එක අවස්ථාවක්. අනිත් ප්‍රශ්න හැදෙන්න පුළුවන් අවස්ථාව තමයි අපිට දෙනවා ඇඳලා පරිපතයක්. ඒ පරිපතයට අදාළව බූලියානු ප්‍රකාශය නිර්මාණය කරන්න සමහර විට ඊට අදාළවම සත්‍යතාවය නිර්මාණය කරන්න කියලා එන්න පුළුවන්.
හරි ඊටත් අමතරව හරිනේ ඔය අර අපිට ගෙඩි පිටින් ප්‍රශ්නේ දෙන විදිහේ නෝක අපිට ගොඩාක්ම එන්නේ MCQ වලදී තමයි. හරිද? සමහර විට දෙවනි පේපර් එකේ පළවෙනි ප්‍රශ්නේ අනු කොටස් විදිහට මේක එනවා කියලා කියමු මම මේ පාඩම නේද? එහෙම අවස්ථාවලදී අපිට පොඩි සිද්ධියක් දීලා පොඩි සිද්ධි අධ්‍යයනයක් වගේ පොඩි සීන් එකක් දීලා ඊට අදාළව පරිපතයක් නිර්මාණය කරන්න කියලා එන්න පුළුවන්. ඒ කියන්නේ A සහ B ගාව A සහ B කියන පුද්ගලයන් දෙදෙනා ගාව යතුරු දෙකක් තිබුණා. ඒක කඩේකට ඇතුල් වෙන දොරකට අදාළව අගුළු දෙකක තියෙන යතුරු දෙකක් ඔන්න වගේ කොහොම දීලා ඒකට අදාළව අපිට ප්‍රකාශනයක් නිර්මාණය කරන්න හරි මේ වගේ මොනවාද පරිපතයක් අදින්න හරි එහෙම කෙලෙන්න පුළුවන්. ඒකේ මම පොඩ්ඩක් ඒකේ මාතෘකාව මම කියන්නම් තාර්කික ద్వාරවල ප්‍රායෝගික යෙදුම් කියලා ඔයගලන්ගේ පොතේ තියෙනවා. පොඩ්ඩක් බලන්න ඔය කතාව ඔක්කොම ඉවරනාට පස්සේ අවසානයේ තියෙනවා ප්‍රායෝගික යෙදුම්. කියන්නේ දැන් මේ කතා කරේ අපි තියරියක් විදියට නේද? අර ගෙඩි පිටින්ම අපිට ප්‍රශ්නේ දීලා ඒකට අපිට උත්තරයක් ගන්න පුළුවන් ඉතින් නමුත් සිද්ධියක් දුන්නාමට ඒකට අදාළව අපිට හදා ගන්නත් සිද්ධ වෙන ඒකත් ලොකු අමාරු දෙයක් නෙමෙයි. අපිට මේ වගේ අවස්ථා හම්බ වෙනවා පාස් පේපර්ස් වලදී. ඒක අපි දැන් තව සුළු මොහොතකින් මේ වීඩියෝ එකේ ඔය ඉදිරියට අපි කතා කරනවා. එතකොට මේ අවස්ථාවන් අපි කවර් කරගමු. හරි. අපි එහෙමනම් යමු දැන් පාස් පේපර්ස් ප්‍රශ්න වලට. කොහොමද පාස් පේපර්ස් වලදී අපිට මේ පාඩමෙන් අදාළව ප්‍රශ්න ලැබිලා තියෙන්නේ සහ අපි ඒවට උත්තර හොයාගන්න කියලා බලමු.